2019 වසරේ පාස්කු ඉරුදින එල්ල වූ ත්‍රස්ත ප්‍රහාර මාලාව සම්බන්ධයෙන් ත්‍රස්තවාදීන්ට හා ඔවුන් සමග සමීප සම්බන්ධතා පැවැත්වුවන්ට එරෙහිව අධිචෝදනා ගොනු කෙරෙනු නඩුව මුල්වරට කැඳවනු ලැබුවේ 2021 වසරේ ඔක්තෝබර් 4 වෙනිදායි. එහි විත්තිකරුවන් 24 දෙනෙකුට එරෙහිව සාක්ෂි විභාග කිරීම ඊයේ ආරම්භ කෙරුණා. නීතිපතිවරයා විසින් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ මෙම නඩුව ගොනු කර තිබෙන්නේ. කෙසේ වෙතත් මෙම නඩුවේ සාක්ෂිකරුවන්ගේ නම් ගම් හා අනන්‍යතාව හෙළිදරව් කිරීමෙන් වළකින ලෙස කොළඹ ත්‍රිපුද්ගල මහාධිකරණ විරසනු මඩුල්ල අද ජනමාධ්‍ය වෙත නියෝග කළා. ඒ අදාළ නඩුව අද කැඳවනු ලැබූ අවස්ථාවේදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල් හරිප්‍රියා ජයසුන්දර මහත්මිය කරනු ලැබූ ඉල්ලීමක් සලකා බැලීමෙන් අනතුරුවයි. ඉන් අනතුරුව මෙම නඩුවේ සාක්ෂි වශයෙන් ඉදිරිපත් කර තිබෙන කොළඹ ශ්‍රංකිලා හෝටලයේ CCTV දර්ශනවලට සම්බන්ධ සාක්ෂි සටහන් කර ගැනීම සිදු කෙරුණා. වැඩිදුර සාක්ෂි විභාගය හෙට දින තෙක් කල් තැබුණා. මේ අතර සාධාරණ හා විනිවිද පෙනෙන විමර්ශනයකින් හැර වෙනත් ආකාරයකින් පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරයේ විඳිතින්ට යුක්තිය සහ සාධාරණය ඉටු නොවන බව කතෝලික සභාව පවසනවා. පාස්කු ප්‍රහාරයේ අත්‍ය සහ යුක්තිය සෙවීම පිළිබඳ ජාතික කතෝලික කමිටුව ජනාධිපතිතුමාට ලිපියක් යවන්නට නියමිතයි. පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳ සාධාරණ වාදීන සහ විනිවිද බවින් යුත් පූර්ණ විමර්ශනයක් ඉල්ලා සිටීම. මෑතකදී චැනල් ෆෝ නාලිකාවේ විකාශය වෙච්ච පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳ වැඩසටහන ඔස්සේ එළිදරව් වෙච්ච කරුණු පිළිබඳ සෑබැලීම සඳහා ශ්‍රේෂ්ඨාධිකරණයේ විශ්‍රාමලත් නිසිරිවරයෙකුගේ මූලිකත්වයෙන් යුත් කමිටුවකුත් එවැගේම පාර්ලිමේන්තු විශේෂ කාර්යක සභාවකුත් පත් කරන බවට ජනාධිපතිවරයා ප්‍රකාශයක් කළා. ඒ පිළිබඳ අපේ ප්‍රතිචාරයත් ඉදිරිපත් කිරීම තමයි මේ ලිපියේ මූලික අරමුණ. අපිට පිළිගන්න බෑ මේ පරීක්ෂණය ප්‍රතික්ෂේප කරන්නේ ඇයි කියලා. සත්‍ය යට ගහන්න උත්සාහ කරන්නේ මේකේ නියම අපරාධකරුවන් සොයා ගැනීමට තියෙන බය නිසා. අපි ඉල්ලා සිටින්නේ මේකට පිළිතුරක් දෙන්න. පූර්ණ විමර්ශනයක් කරන්නයි. එතකොට ඔබට පුළුවන් අපි කියන අපරාධ නඩුවක් දාන්න කියලානේ නිර්දේශය තියෙන්නේ. එතකොට එතනත් ඉන්නේ විනිසුරුවරුන්. ඇයි ඒ නිර්දේශය ක්‍රියාත්මක කරන්න බැරි? ඒ වගේ නිර්දේශ කිසිවක් ක්‍රියාත්මක වෙලා නැහැ.